මම සජී කිරියල්ල. මම අද සුලෝව හැඩ ගන්නවාගෙන තියෙනවා වෙස්ටර්න් බ්‍රයිඩ් කෙනෙක් විදිහට. ඇත්තට මම සුලෝව හැඩ ගන්න විදි ගොඩාක්ම බලාපොරොත්තු වුණේ ඉතාමත්ම සරල විදිහට එයාගේ ලස්සන මතු කරලා අරගෙන කොහොමද එයාව හැඩ ගන්නවන්නේ කියලා බලන්න. එතෙන්දි මම එයාට මේකප් එක එයාගේ ස්කින් ටෝන් එක ඒ විදිහටම තියෙන විදිහට තමයි මේකප් එක කරගන්න උත්සාහ දරුවේ. මම හිතනවා මම සාර්ථකයි කියලා. එයාව ඒ විදිහට ස්කින් ටෝන් එක ලස්සනටම මම එයාගේ බ්ලෙන්ඩ් වෙලා යන විදිහට මගේ මේකප් එක කළා. මම එයාව සාරියකින් හැඩ ගන්නලා තියෙනවා. ඒ සාරිය මම විසින්ම සකසා ගත්ත එකක්. මම ඒකට ලේස් මටීරියල් එකක් උපයෝගී කරගෙන තියෙනවා. ඒ වගේම එයාගේ හෙඩ් ඩ්‍රෙස් එක මම පොඩි ෆ්ලවර්ස් ටිකක් උපයෝගී කරගෙන තියෙන්නේ. මොකද මම ලොකුවට හෙඩ් ඩ්‍රෙස් එකත් මල් ගහලා ගොඩක් මට එහෙම අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. මොකද එයාගේ සරල බව රැකගෙන කරන්න ඕන නිසා මම බේබි ස්ප්‍රෙඩ් ටිකක් තමයි එයාගේ හෙඩ් ඩ්‍රෙස් එකට උපයෝගී කරගෙන තියෙන්නේ. බොකේ එකත් ඉතාමත්ම සරල ලෙස ක්‍රිෂාන්ති වගේ මල් ටිකක් අරගෙන මම ඒක ඉතාමත් සරලව සකසා ගත්තා. ඔයගොල්ලොත් මේ විදිහට මගේ අතින් හැඩ වෙන්න කැමති නම් මගේ සැලොන් එක සැලොන් සජී මේ බත්තර මුල්ලේ තියෙන්නේ. මම Facebook එකේ ඉන්නවා සැලොන් සජී නමින්. මගේ ෆෝන් නම්බර් එක 071 ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට මගේ අතින් හැඩ වෙන්න කැමති නම් ඕන වෙලාවක මාව අමතන්න පුළුවන්. මාව හම්බෙන්න එන්න පුළුවන්. Bye.